hello good morning ඔන්න ඉතින් අදත් පොඩක් නැගිටින්න අවුරුදු දවසේ ඇවිදින්න කියලා හදන්නේ කොහොමද යන්නේ කියලා plan එකක් තිබුණේ නැහැ නම් හදිස්සියෙ හිතනවා කොහරි යන්න ඕන කියලා දැන් මෙහා ගම ඒත් එක මතක් කරන්නම් green explorer තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න bell button එක click කරන්න මගේ channel එකේ අලුත්ම updates බලන්න පුළුවන් green explorer අපි කරන්නේ ලංකාව පුරාම ඇවිදින එක ලස්සන දැන් හොයාගෙන යන එක ඉතින් අද නිවාඩු දවසේ හිතුණා පොඩ්ඩක් උතුවන්කන්ද එහෙම නැත්නම් සරදියල්ගල ගිහිල්ලා එන්න ඕන කියලා මම කීපතාවක් ගිහිල්ලා තියෙනවා නමුත් vlog එකක් කරන්න idea එකක් තිබුණේ නැහැ ඉතින් බලමු පොඩ්ඩක් අපි ගිහිල්ලා උතුවන්කන්ද පැත්තේ කිව්වහම පොඩ්ඩක් වෙනස්ම කතන්දර ගොඩක් තියෙන පළාතක් දැනවත් ඇති සූර්ය සරදියල් ගැන විස්තර තියෙන තැනක් අපිට එයා හැංගිලා හිටපු තැන් ඒ වගේම එයා ජීවත් වුණා කියලා විශ්වාස කරන ප්‍රදේශේ ඉතින් එහෙනම් ගිහිල්ලා බලමු අපි උතුවන්කන්ද පස්සේ ගිහලා හෝල් එකෙන් දැස්සා දැන් මෙතන ඉඳලා පොඩි දුරක් ඇතුළට යන්න දෙනවා බලමු රීල් එක යන්න තරම් දුර තියෙද නැත්නම් පයින් යන්න පුළුවන් වෙයිද දන්නේ නැහැ ගිහලා බලමු හරි ඊළඟට දැන් බස් එකෙන් බහැලා මම රීල් එක පොඩි දුරක් ආවා රුපියල් 200ක් ගත්ත වීල් එකට මෙතන තමයි වාහනයක් එන්න පුළුවන් අන්තිම තැන. එතනින් එහාට පයින් යන්න වෙනවා. අද කට්ටිය නම් අඩුයි වගේ වාහනයක් ඇවිල්ලා තියෙනවා හැබැයි පොඩක් ගිහලා බලමු. ඔන්න මම උතුවන්කන්ද මුදුනට ආවා. මෙතන තමයි උතුවන්කන්ද මුදුන. ඉතින් පේන ඇති ලස්සන view එකක් තියෙනවා. ඉතින් මෙතෙන්ට එන්න පුළුවන් ඕනම කෙනෙක්ට. මට විනාඩි 20ක් පැය භාගයක් විතර වගේ තමයි මේ කන්ද නගින්න. ඉතින් මම ඊළඟට යන්න හදන්නේ. අන්න අතෙන්ට මේකන් ටිකක් ලේසි නෑ පේනවාද ටිකක් ලොකු කන්දක් තියෙන්නේ ගල දිගේ යන්න ඕනේ මම හිතනවා පොඩි කෙනෙක්ට උනත් මෙතෙන්ට නම් එන්න පුළුවන් හැබැයි අතෙන් නම් ටිකක් ලේසි නෑ බලමු try කරලා බලමු උඩට යමු කොහමද